ආයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමක් තරම් අදත් වටින ලස්සන වැදගත් ඉංග්‍රීසි වාක්‍ය තුනක් කියලා දෙනවා. ඉතින් මේ ඉංග්‍රීසි වාක්‍ය තුන තමන්ගේ ජීවිතයට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම මේ වාක්‍ය තුනේ වටින වචන ඔයගොල්ලන්ට උගන්වනවා. පුළුවන් තරම් මේවා ප්‍රැක්ටිස් කරන්න. එකම දේ මොකද්ද? මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. මම මේ කියලා දෙන වාක්‍ය වලට විතරක් කොටු වෙන්න එපා. මේ වාක්‍ය පාවිච්චි කරලා මේකේ තියෙන වචන වෙනස් කරලා ඔය පුළුවන් තරම් අලුත් වාක්‍ය හදන්න. වැරදුනාට කමක් නැහැ. වැරදි මේවා වාක්‍ය හදන්න. පුළුවන් තරම් කටහැරලා ප්‍රැක්ටිස් කරන්න. වැරදුනාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද වැරදි තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. ඉතින් අද දවසේ මුලින්ම මගේ channel එකට කෙනෙක් එකතු වෙනවා නම් මොකද කරන්න ඕනේ? මගේ channel එකේ මුල්ම පාඩම් ටිකට යන්න. එතන ඉඳන් පිළිවෙලට බලන් එන්න. එතකොට හරි පිළිවෙලට මේක කරන් යන්න පුළුවන්. නැත්නම් එකපාරට මේ පාඩමෙන් පටන් ගන්න එපා. මේ පාඩම ගැලපෙන්නේ යම් කිසි දුරකට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කට්ටියට. තේරුණා නේද? ඉතින් ඒකත් මතක තියාගන්න. එහෙනම් දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන බලන්න. ඒ වාක්‍ය තුනේ පළවෙනි වාක්‍යය තමයි he said it's a violation of parliamentary traditions and the no confidence motion against the minister is justifiable. බලන්න අපෝ එක සැරයක්. He said it's a violation of parliamentary traditions. මේක parliamentary නැත්නම් parliamentary එම් කියන්න පුළුවන්. He said it's a violation of parliamentary traditions and the no confidence motion against the minister is justifiable. මේකේ තියෙන වචනවල තේරුම් මුලින් බලමු. මේ justifiable කියන්නේ යුක්ති සහගතයි කියන එක. කියන්නේ සාධාරණයි කියන අදහස. violation violate කරනවා කියන්නේ උල්ලංඝනය කරනවා. violation එකක් කියන්නේ උල්ලංඝනය කිරීමක්. parliamentary traditions ඒ කියන්නේ traditions කියන්නේ සම්ප්‍රදාය කියන අදහස. parliamentary ඒ කියන්නේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය කියන අදහස උතන එන්නේ. and the no confidence motion විශ්වාස භංග යෝජනාව කියන එක. no confidence motion against විරුද්ධව the minister අමාත්‍යවරයා කියන අදහස. he said ඔහු කිව්වා it's a violation ඒක උල්ලංඝනය කිරීමක් මොකද්ද? පාර්ලිමේන්තු සම්ප්‍රදාය parliamentary traditions ඒ වගේම and the no confidence motion විශ්වාස භංග යෝජනාව against the minister අමාත්‍යවරයාට විරුද්ධව තියෙන විශ්වාස භංග යෝජනාව is justifiable ඒක යුක්තිසහගතයි ඒක සාධාරණයිලු. මේකේ වාක්‍ය දෙකක් තියෙනවා. ඒ කියන්නේ දෙකක් ගැන කියවෙනවා. මොකද්ද? no confidence motion එක ගැන කියනවා. ඊට පස්සේ මේ parliamentary tradition කියන එක ගැනත් කියවෙනවා. ඉතින් ওই දෙක සම්බන්ධ කරලා තියෙන මේ and කියන එකෙන් ඒක වගේම මෙන්න මෙහෙමත්. ඒ කියන්නේ he said it's a violation of parliamentary traditions and ඒ වගේම සහ කියන්න පුළුවන් ඒ වගේම and එකෙන් ඒ තේරුමත් එනවා. ඒ වගේම the no confidence motion against the minister is justifiable. මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. බලමු දෙවෙනි වාක්‍යය මොකද්ද කියලා. Mr. Gunadasa was elected to Parliament in Polonnaruwa in the 2021 election with 15,000 votes. Mr. Gunadasa was elected තේරුණාලු කොහෙටද? elected to Parliament පාර්ලිමේන්තුවට තේරුණාලු. පාර්ලිමේන්තුවට තේරුණාලු කාවද? Mr. Gunadasව. Mr. Gunadasa was elected තේරිපත් වුණා තේරුණා. ඒ අදහසින් ඉගෙන ගන්න එක. Mr. Gunadasa was elected to Parliament in Polonnaruwa. මේ පොළොන්නරුවෙන් කියන අදහස පොළොන්නරුවෙන් මෙයාව පාර්ලිමේන්තුවට තේරුණාලු ගුණදාස මහත්මයාව. කවද්ද? in the 2021 election මේ 2021 මැතිවරණයෙන් in the 2021 election 2021 තිබ්බ මැතිවරණයෙන් කොච්චරක් ඡන්ද ගාණක් හම්බුණාද කියලා තමයි ඊට පස්සේ කියන්නේ with 15,000 votes votes ඡන්ද 15000ක් හම්බුණා. ඡන්ද 15000ක් එක්ක පොළොන්නරුවේ මේ 2021 තිබ්බ මැතිවරණයෙන් මිස්ටර් ගුණදාස මහත්මයාව පාර්ලිමේන්තුවට තේරුණා කියන අදහස. ඉතින් මම හිතනවා ඔකත් තේරෙන්නේ නැති කියලා. මේකේ තිබ්බේ මේ elect කියන එක පාර්ලිමේන්තු කියන එක නම් දන්නවා. election කියන එකත් දන්නවා. ඉතින් මේවා සරල වාක්‍ය. නමුත් මේ වගේ වාක්‍ය අපි හිතලා කියන්න ගියොත් තමයි මේවා බැරි වෙන්නේ. ඉතින් ඒ බැරි වෙන ප්‍රධානම හේතුව තමයි මේවා අපි පුහුණු වෙන්නේ නැතිකම. හරි? ඉතින් පුළුවන් තරම් කට අරින්න මේ වචන ඉගෙන ගන්න. මේවා කටපාඩම් කරලා කවදාවත් හරියන්නේ නැහැ. මේවා ප්‍රැක්ටිස් එකෙන් කියන්න. ප්‍රැක්ටිස් එකෙන් කතා කරන්න. ඒ කියන්නේ කට හොඳට මේ වචන වලට පුරුදු කරන්න. මේ ඉංග්‍රීසි වාක්‍ය වලට පුරුදු කරගන්න. ඒවා කරන්න ඕනේ කොහොමද? මේවා වැරදි. Tamanට හිතෙන විදිහට මේ වාක්‍ය කතා කරන්න. කවදාවත් මේ අංග සම්පූර්ණ විදිහට ඉංග්‍රීසි කතා කරන්න බෑ මේ වැරදි ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම්. ඉතින් මේක ලොකු කාලයක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙම කරොත් තමයි මේව හරියට කතා කරන්න පුළුවන් වෙන්නේ. තේරුණාද? බලමු එහෙනම් අන්තිම වාක්‍යය අද ටිකක් ඉක්මනින් කියලා දෙන්න පුළුවන් වුණා. බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ The minister asserted that the tourists should not get involved in activities that would hamper the livelihoods of people engaged in the tourism industry. ඉතින් මේ දවස්වලට ඔයගොල්ලෝ ඇහෙන දෙයක් තමයි පිටරට ඉන්න කට්ටිය මේ සංචාරකයෝ ලංකාවට ඇවිල්ලා ඒගොල්ලොත් බිස්නස් පටන් ගන්නවා. මේ වාක්‍ය කතා කරන්නේ ඒ සම්බන්ධයෙන්.
ඉතින් මේකේ තියෙන the minister asserted assert කරනවා කියන්නේ කිව්වා තරේ කියා සිටියා. හරි අන්නේ අදහසක් එන්නේ කියන්නේ මෙයා කිව්වා කියන අදහස. The minister asserted මොකද කිව්වේ that the tourists සංචාරකයෝ should not get involved වෙන්න බෑ කියන එක. සම්බන්ධ නොවිය යුතුයි කියන එක. should not get involved මොකටද should not get involved in activities ක්‍රියාකාරකම් වලට. මොන ක්‍රියාකාරකම් වලටද? that would hamper ඒ කියන්නේ මේකට අවහිරයක් වෙනවා. හරි අන්න ඒ වගේ අදහස බාධාවක් වෙනවා. අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන hamper වෙනවා කියන්නේ. හරි that would hamper the livelihoods ජීවනෝපාය කරන රස්සාවලට අවහිරයක් වෙන බාධාවක් වෙන වගේ දේවල් වලට involve වෙන්න බෑ. The livelihoods of people engaged in the tourism industry tourism industry එකේ ඉන්න මිනිසුන්ගේ ක්‍රියාකාරකම් වලට ඒ කියන්නේ බාධාවක් වෙන්න බෑලු. ඒ කියන්නේ ජීවනෝපාය ඒ කියන්නේ මිනිස්සු රස්සාව විදියට කරනවා මේ සංචාර කර්මාන්තේ නියැලිලා ඉන්නවනේ. හරි ඒ දේ කරනවා. ඉතින් ඒකට සංචාරකයෝ ආවහම ඇවිල්ලා ඒගොල්ලොත් ඒ බිස්නස් එකක් විදියට පටන් ගත්තාම ඒක ලංකාවේ මිනිස්සුන්ට ලොකු බලපෑමක් මේ සංචාරක කර්මාන්තේ ඉන්න. ඉතින් මිනිස්ටර් අන්නේ ගැන තමයි කියලා තියෙන්නේ. මිනිස්ටර් කියනවා the minister asserted that the tourists should not get involved in activities that would hamper the livelihoods of people engaged in the tourism industry. ඉතින් මිනිස්ටර් කිව්වා අමාත්‍යවරයා කිව්වා මේ රස්සාව විදිහට tourism industry එක කරන ලංකාවේ මිනිස්සුන්ගේ දේවල් වලට involve වෙන්න බෑලු. කාටද? touristලට. හරි සංචාරකයන්ට පිටරටින් එන සංචාරකයන්ට. ඉතින් ඕක තමයි සරලම තේරුම. මේක ඉගෙන ගන්න තිබ්බේ assert කරනවා කියන එක දැන් දන්නවා. ඒ වගේම tourist කියන එක දන්නවා. ඒ වගේම මෙන්න මේක ඉගෙන ගන්න should not get involved. අනේ ඒකත් ඉගෙන ගත්තා. ඒ වගේම hamper කියන වචන මම මීට කලින් කියලා දීලා තියෙනවා. හරි hamper කියන්නේ කරදර වෙනවා බාධා වෙනවා. අන්න ඒ වගේ අදහසක් තමයි ඔකෙන් එන්නේ. එක අදහස් ගන්න පුළුවන්. මේ වාක්‍යයට හරියන විදිහට අදහස Taman නිර්මාණය කරගන්න ඕනේ. තේරුණානේ? right hamper the livelihoods කියන්නේ මේ ජීවනෝපාය. හරි කියන්නේ රස්සාව කියන අදහස තමයි කියන්නේ ජීවත් වෙන කරන දේ කියන අදහස. livelihoods of people engaged වෙලා ඉන්නවා කියන්නේ සම්බන්ධ වෙලා ඉන්නවා කියන එක. මොකකට සම්බන්ධ වෙලා ඉන්නේ? engaged in the tourism industry එකට සම්බන්ධ වෙලා ඉන්න people මිනිස්සු කියන අදහස. ඉතින් ඕකේ සරලම අදහස මම ඉස්සෙල්ලා කිව්වා. මම හිතනවා මේකිනුත් වචන ටිකක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම මේ වාක්‍ය හැදුණු විදිහ ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මම අද ටිකක් ඉක්මනින් කියලා දුන්නා. මොකද ලේසි වාක්‍ය තුනක් තිබ්බේ. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න වාක්‍ය තුන තමන්ගේ ජීවිතයට ගොඩක් වැදගත් වෙන්න ඇති. මේ වාක්‍ය තුනට කොටු වෙන්න එපා. right ඒ සමහර කෙනෙක්ට කියන්න පුළුවන් අනේ මම මේ ඉක්මනින් කිව්වා මේක කොහොමද අපි තේරුම් ගන්න කියන එක. ඉතින් මේව දැන් තේරුම් ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මොකද මම මේ වෙනකොට සෑහෙන වීඩියෝස් ප්‍රමාණයක් සෑහෙන පාඩම් ප්‍රමාණයක් කියලා දීලා තියෙනවා මේ දිග වාක්‍ය හදන විදිය සම්බන්ධයෙන්. ඉතින් එතකොට මේ වගේ වාක්‍ය මට පොඩ්ඩක් ඉක්මනින් කියලා දෙන්න පුළුවන්. මේ වාක්‍ය එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ටික නෝට් කරගෙන පොතක පිළිවෙලට ලියාගෙන මේව හොඳට ප්‍රැක්ටිස් කරන එක. ඉතින් මේවල මොනවා හරි ගැටලුවක් තිබ්බොත් සඳුදා අඟහරුවාදා උදේ 11යි දවල් 1යි අතර මට කෝල් එකක් දෙන්න පුළුවන්. ආන්සර් කරේ නැතුනොත් WhatsApp message එකක් දාන්න. ඉතින් මේ මාත් හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. ඉතින් මාත් හැමදාම යම් කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් මම දන්න හැම දෙයක්ම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඔයගොල්ලෝ දන්න හැම දෙයක්ම මටත් කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද මේ කියලා දුන වාක්‍ය තුන ගොඩක් තමන්ගේ ජීවිතේට වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම මගේ නංගි රොවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එක තියෙනවා. යන්නේ channel එකටත් ඒ channel එකේ ඉංග්‍රීසි කතනය පොඩි දරුවන්ට වැඩිහිටියන්ට හැමෝටම සරලව කියලා දෙනවා. ඒ වගේම ලංකාවේ ඉන්න අනිත් ගුරුවරුන්ගේ YouTube channels වලටත් යන්න ඒ channel වලනොත් ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. සමහරක් වෙලාවට මේ මගේ channel එකටත් වැඩිය ගොඩක් ලොකු දේවල් ඒ channels වලින් ඉගෙන ගන්න පුළුවන්. එක්කෙනෙක්ට සීමා වෙන්න එපා. හැම දෙයක්ම බලන්න. හැම දෙයක්ම බලලා තමන්ගේ ජීවිතේට යම් කිසි දෙයක් ගන්න. මොකද අපේ ඕගොල්ලොන්ගේ හැමෝගෙම අන්තිම අරමුණ තමයි මේ ඉංග්‍රීසි හොඳට කතා කරන එක. ඉතින් ඒකට පුළුවන් තරම් කට්ට කාලා වැඩ කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික ඔළුවේ තියාගන්න. ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්.